හායි එවරිවන්, අද අපි බලන්න යන්නේ Altec POS system එකක් කොහොමද ඉන්ස්ටෝල් කරන්නේ කියලා. මුලින්ම අපි බ්‍රවුසර් එකට ගිහිල්ලා Altec POS system URL එක ටයිප් කරලා එන්ටර් කරන්න ඕනේ. ඊට පස්සේ අපිට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. ඒකෙදි ඔයාලගේ යූසර් නේම් පාස්වර්ඩ් දීලා ලොග් වෙන්න. ඊට පස්සේ අපිට මෙන්න මේ වගේ ඇලර්ට් බොක්ස් එකක් එනවා. ඒකෙදි අහනවා do you want to save your password on this device කියලා. ඒකෙදි yes button එකක් තියෙනවා. Save and auto login කියලා තියෙනවා. No කියලා බටන් එකක් තියෙනවා. Don't ask me again කියලා බටන් එකක් තියෙනවා. මේකෙදි අපි save and auto login කියන බටන් එක ක්ලික් කරනවා. ඊට පස්සේ මෙන්න මේ විදියට අපිට සිස්ටම් එක බලා ගන්න පුළුවන්. මේ සිස්ටම් එකේ සර්ච් බාර් එකේ රයිට් සයිඩ් එකේ මේ වගේ අයිකන් එකක් තියෙනවා. ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ අපිට මෙන්න මේ වගේ බොක්ස් එකක් ඇතුලේ ඉන්ස්ටෝල් කියලා වැටෙනවා. ඒ බටන් එක ක්ලික් කරන්න. දැන් අපි බලමු ඉන්ස්ටෝල් වෙලාද කියලා. අපිට බලා ගන්න පුළුවන් ඩෙස්ක්ටොප් එකේ ඉන්ස්ටෝල් වෙලා තියෙන සිස්ටම් එක. ඒක ක්ලික් කරාම අපේ සිස්ටම් එක අපිට මේ විදියට බලා ගන්න පුළුවන්. නැවත වීඩියෝ එකකින් හමු වෙමු. Thank you for watching.